හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. අද මම ඔයාලට අරන් ආවේ වෙනස්ම විදිහේ කෑමක්. පොල් කිරි වලින් හදන පුඩින් එකක්. මේක ස්ටීම් කරන්නේ නැහැ. ෆ්‍රිජ් එකේ දාන්න ඕනේ නැහැ. අනික තමයි මේක වෙජිටේරියන් අයට විශේෂයි. මේක අපි හදන්නේ අගර වලින්. අගර ජෙලටින් වලට වඩා වෙනස් වෙන්නේ කාමර උෂ්ණත්වයේදී ඉක්මනට හයි වෙන නිසා ජෙලටින් වගේ එළිය තිබ්බහම දිය වෙන්නේ නැති නිසා. ඒ නිසා බය නැතුව ඔයාලට පුළුවන් ඕනම උත්සව අවස්ථාවක මේක හදලා අතුරුපසක් විදිහට පිළිගන්වන්න. ජෙලටින් හදන්නේ සතුන් යොදාගෙනනේ. අගර කියන්නේ මුහුදු පැලෑටියක්. ඒ නිසා වෙජිටේරියන් අයට බය නැතුව කන්න පුළුවනි. හරියටම කිව්වොත් මේක මුහුදු පැලෑටි සාරයෙන් නිපදවන නිර්මාංශමය ජෙලටින් ප්‍රභවයක්. මෙතන අගර ග්‍රෑම් 25ක් තියෙනවා. රුපියල් 200ක් වගේ මුදලකට තමයි මට මේක හම්බුනේ. මේක 3-4 පාරකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා මම දැන් හදන්නේ මේකෙන් පොඩි කෑලි ටිකක් කපලා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට ලස්සන රිබන් වලින් බැඳලා එහෙම තමයි මේ අගර ටික එන්නේ. මම මේ වීඩියෝ එක ඉතුරු කරා ඔයාලට බලන්න. ඉතින් මේක එහෙම විශේෂයක් නැහැ. ග්‍රෑම් 5ක් ගන්න ඕනෙම කියලා නැහැ. ඔයාලට අතට අහු වෙන පොඩි මිටක් වගේ අරගෙන දාන්නත් පුළුවන්. දැන් මම අගර වලින් ග්‍රෑම් 5 කොටස් දෙකක් වෙන් කරගන්න හදන්නේ. ඔයාලට මේ වගේ තරාදියක් තියෙනවා නම් ග්‍රෑම් 5 කොටස් දෙකක් වෙන් කරගන්න. ඉතින් මේක එහෙම විශේෂයක් නැහැ. ග්‍රෑම් 5ක් ගන්න ඕනෙම කියලා නැහැ. ඔයාලට අතට අහු වෙන පොඩි මිටක් වගේ අරගෙන දාන්නත් පුළුවන්. ඔයාලට මේ වගේ තරාදියක් නැත්තම් පුළුවන් මේක පොඩි කෑලි වලට කපලා මේස හැඳි දෙකමාර මේ වගේ පීරිසි දෙකකට දාගන්න. ඊළඟට මම මේ විදිහට එක පීරිසයකට වතුර අඬු කෝප්පෙන් භාගය ගානේ දාගන්නවා. මේ ටික විනාඩි 15ක් විතර මේ වතුරේ පෙඟෙන්න ඕනේ. ඒ හින්දා පුඩිම හදන්න කලින් ඔයාලා ඉස්සෙල්ලාම මේ විදිහට අගර ටික පෙඟෙන්න දාලා තියන්න. මේ තියෙන්නේ මම පුඩිම හදලා දාන කෑම පෙට්ටිය. මේකේ මම ඔයිල් ටිකක් මේ විදිහට බ්‍රෂ් එකකින් ගා ගන්නවා. අපිට මේ පුඩින් එක හදන්න පොල් මිටි කිරි අඬු කොප්ප 2මාරක් ඕන වෙනවා. මම මේ විදිහට මිරිකගෙන අරගත්තා. ලුණු පොඩ්ඩක් ඕන වෙනවා. කොකෝවා පවුඩර් මේස හැඳි 2ක් ඕන වෙනවා. දැන් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉස්සර වෙලාම මේ වගේ වළඳක් ලිපේ තියන්න ඕනේ. අඩු ගින්දරේ ඒකට දාන්න ඕනේ පොල් කිරි අඬු කොප්ප 1මාරක්. පොල් කිරි ටික අපි ගොඩාක් නටවන්නේ නැහැ. අඩු ගින්දරේ මේ විදිහට හැඳි ගාමින් තියාගන්න. විනාඩි 2ක් විතර රත් කරාම ඇති. දැන් මම මේ රත් වෙන පොල් කිරියකට ලුණු පොඩ්ඩක් එකතු කරගන්නවා. ඔයාලා රස අනුව ලුණු එකතු කරගන්න. මම ලුණු පොඩ්ඩයි එකතු කරගත්තේ. මෙන්න මේ වෙලාවේදී කොකෝවා පවුඩර් දාන්න කලින් මම ඉක්මනටම අනිත් ලිපේ අගර ටික දිය කරගන්න ගන්නවා. අගර ටික රත් කරලා තමයි දිය කරගන්න ඕනේ. මේකත් ඔයාලා අඩු ගින්දරේ ලිපේ තියාගන්න. මෙන්න මේ විදිහට මම දැන් අගර ටික වතුරත් එක්කම එකතු කරනවා. ඊට පස්සේ මේකත් හැඳි ගාමින් තියාගන්නවා. විනාඩි 2ක් විතර යනකොට මෙන්න මේ විදිහට වතුර නටන්න ගන්නවා. අගර ටික හොඳටම දිය වෙන්න ඕනේ. දිය වෙනකල් ලිපේ තියාගන්න. මේකේ තියෙන වතුර ඔක්කොම හිඳව ගන්න එපා. එහෙම වුණොත් එහෙම මේක ගල් වෙනවා. දැන් කොකෝවා පවුඩර් මේස හැඳි 2 එකතු කරගන්නවා. මේක එකතු කරාට පස්සේ විස්ක් එකෙන් කලවම් කරනකොට ඉක්මනටම කොකෝවා පවුඩර් ටික පොල් කිරි එකේ දිය වෙනවා. දැන් අපි ලිපේ රත් කරගත්තු අගර ටික ගෙනල්ලා මේ පොල් කිරි එකට එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මේක දිය වෙනකන් විනාඩි 2ක් විතර ලිපේ තියාගන්න. ගින්දර අඩුවෙන් තියාගන්න. පොල් කිරි නටන්න දෙන්න එපා ගොඩක්. මම සීනි මේස හැඳි 4යි එකතු කරගන්නේ. ඊට වඩා සීනි එකතු කරගන්න එපා. මේක ගොඩක් පැණි රස වෙයි. ඔයාලා අඩුවෙන් සීනි පාවිච්චි කරනවා නම් සීනි හැඳි 3ක් හෝ සීනි හැඳි 3මාරක් එකතු කරගන්න. මම මේ එකතු කරගන්නේ මේස හැන්දෙන්. දැන් ලිප ඕෆ් කරන්න. ඊට පස්සේ විනාඩි 2ක් විතර නිවෙන්න දෙන්න. ඊළඟට ඔයාලට පුළුවන් මේ පෙට්ටියට දාගන්න. මේක ප්ලාස්ටික් පෙට්ටියක් වුණත් කමක් නැහැ. ඔයාලට මේක ඕනම හැඩයක පෙට්ටියක දාගන්න පුළුවන්. ඔයාලා මේක කෑම පෙට්ටියට දානකොට මේ විදිහට පෙරණයක් අරගෙන පෙරලා දාගන්න. ඊට පස්සේ අපි මේක මේ විදිහට විනාඩි 30ක් විතර තියලා තියෙනවා. මේක ෆ්‍රිජ් එකේ දාන්න ඕනේ නැහැ. කාමර උෂ්ණත්වයේදී මේක හයි වෙනවා. ඔයාලට පේනවා ඇති දැන් මේක සෙට් වෙලා තියෙන්නේ. දැන් අපි යමු අනිත්
කොටස හදාගන්න. මේකේ සුදු පාට ලේයර් එක හදාගන්න විදිහත් මම ඔයාලට කියලා දෙන්නම්. මේකට අපි පොල් කිරි 1 අඬු කෝප්පයයි දාගන්නේ. ඒකත් අඩු ගින්දරේ තියාගෙන රත් කරගන්න. පොල් කිරි 1 අඬු කෝප්පයක් නිසා මම මේකට සීනි මේස හැඳි 3ක් දාගත්තා. සීනි ටික එකතු කරලා පොඩ්ඩක් කරවම් කරන්න. ඊට පස්සේ අපි කලින් පාර වගේම ඉක්මනටම අගර ටික ලිපේ තියා ගන්න ඕනේ. මම මේ විදිහට අගර ටික ලිපේ තියාගෙන ඒ ටික නටව ගන්නවා. දැන් අපි ලිපේ රත් කරගත්තු අගර ටික ගෙනල්ලා මේ පොල් කිරි එකට එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මේක දිය වෙනකන් විනාඩි 2ක් විතර ලිපේ තියාගන්න. ගින්දර අඩුවෙන් තියාගන්න. පොල් කිරි නටන්න දෙන්න එපා ගොඩක්. මම දැන් වැනිලා ටිකක් එකතු කරගන්නවා. ඔයාලා ළඟ වැනිලා නැත්නම් කරදමුංගු ඇට 2-3ක් අල්ලලා ඒකේ ඇට එකතු කරගන්නම් පුළුවන්. දැන් මම මේ රත් වෙන පොල් කිරියකට ලුණු පොඩ්ඩක් එකතු කරගන්නවා. ඔයාලා රස අනුව ලුණු එකතු කරගන්න. අගර ටික හොඳටම දිය වුණාම ඉක්මනට ලිප ඔෆ් කරගන්න. ඊට පස්සේ විනාඩි 2-3ක් මේක නිවෙන්න තියන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට අරගෙන ඇවිල්ලා චොක්ලට් ලේයර් එක උඩට පෙරා ගන්න. ඊට පස්සේ මේක එළිය තියෙනකොට කාමර උෂ්ණත්වයේදී පැයකින් විතර සෙට් වෙනවා. ඔයාලට මේක සීතලට කන්න ඕන නම් පැයක් විතර ෆ්‍රිජ් එකේ දාගන්න. මේ තියෙන චොක්ලට් පුඩින් එක සෙට් වුණාට පස්සේ මම අරගෙන ආවේ. බලන්න මේක ඉක්මනටම ගැලවෙනවා. ජෙලටින් වගේ නෙමෙයි ගල්වලා අතට ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට මේකේ කොන් කපා ගන්නවා. ඊළඟට ඔයාලට පුළුවන් කැමති හැඩයක කෑලි වලට කපා ගන්න. මේක බාල තරුණ මහලු ඕන කෙනෙකුට බය නැතුව කන්න පුළුවන්. පොල්වල අඩංගු වෙන්නේ සංතෘප්ත මේදේ නිසා ඔයාලට පුළුවන් කොලෙස්ටරෝල් තියෙන කෙනෙකුට උනම් බය නැතුව කන්න. මේ බලන්න හරිම ලස්සනට හරිම නීට් එකට තියෙනවා. මම කියන ප්‍රමාණ වලින්ම අමුද්‍රව්‍ය අරගෙන හදාගත්තොත් ඔයාලට මෙන්න මේ වගේ ලස්සන පොල් කිරි වලින් චොක්ලට් පුඩිමක් හදාගන්න පුළුවන්. ඉතින් මම දන්නවා ඔයාලා ගොඩක් අය මේ පුඩින් එකට කැමති වෙයි. ලයික් කරලා ඔයාලගේ අදහස කමෙන්ට් කරන්න. හදලා බලපු අය මට අදහස් කියන්න. ඒ වගේම මේක Facebook එකේ ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ස්තුතියි.